එනවා පොලිසිය කූඩුව ගාවට උදේ 5:00යි අම්මා කෙනෙක් සුදු ඇඳගෙන ඒ සුදු ඇඳගෙන ඉන්න අම්මා දිහා බලනකොට ඒ අම්මා ඇවිල්ලා තිබ්බ අර කූඩුව ඇතුලේ ඉන්න පුතාව බලන. පුතේ ඇවිල්ලා අර බෑග් එකෙන් ඇදලා එක එක කෑම જાති අර කූඩුව ඇතුලේ ඉන්න පුතාට දෙනවා. එක එක නොයෙකුත් જાති කෑම જાති. මොනවද මේ කෑම වල තියෙන්නේ? පුතේ අර කිරිදානෙට ගිහිල්ලා එතනින් හම්බුණ කෙහෙල් ගෙඩිය එතනින් හම්බුණ අර කිරි කෑල්ල කැවුම් ගෙඩිය පුතේ අරක උතාගෙන ඇවිල්ලා දුන්නා මේ පුතාට. පුතේ අම්මා කියන්නේ අම්මට ගෙදර යන්න බෑ පොලිසිය කූඩුව ඇතුලේ පුතාව දාලා ගෙදර යන්න බෑ. එක දවසක් එක පුතෙක් උදේ පාන්දර අම්මා හදලා දෙන කෑම එකට පණිනවා. ඇයි ඒ කෑම එකේ තියෙන පොල් සම්බුලුයි බතුයි. මෙයා පණිනවා මට මේ ජරාවද කන්න තියෙන්නේ. බැනලා ඉස්කෝලේ යන්නේ අම්මට. අම්මා ඒත් පස්සෙන් ගිහිල්ලා අර පුතාගේ බෑග් එකට අර පොල් සම්බුලුයි බතුයි ඔතපු කෑම එක දානවා. උන් අම්මා දන්නවා මේ පුතාට බඩගින්න එනවා කියලා අම්මා දන්නවා. පුතේ ඒ වගේම මේ පුතා ඉස්කෝලේ ගිහලා ඉන්නකොට අර වගේම බඩගිනි වුණා. මෙයා යාගේ යාළුවත් එක්ක අර කෑම එක බෙදාගෙන කනකොට මෙයාගේ යාළුවා කියනවා ඔයාගේ අම්මව මට ඊයේ හම්බුණා කියලා. පුතේ කොහෙදද කියලා අහනකොට මෙයා කියන ඔයාගේ අම්මව හම්බුනේ ලේදන් දෙන තැනකදී කියලා කියනවා. පුතේ කන කෑම එක කන එක නවත්තලා මෙයාට මතක් වෙනවා ඊයේ අම්මා වැඩට යනවා කියලා ගිහිල්ලා අම්මා ඉක්මනට ගෙදර ආවනේ. අම්මා එනකොට අම්මගේ අතේ හාල් කිලෝ 10ක හාල් මිටියක් තිබුණා. අම්මගේ අතේ තිබුණ මාළු පාන් ගෙඩියයි කිරි පැකට් එකයි අනේ පාඩම් කර කර හිටපු මට දුන්නා නේද කියලා මේ පුතාට මතක් වුණා. පුතේ හිතලා බලන්න පුතාට අමතක වුණාට හාල් මුට්ටිය බලන්න අම්මට මතක් වුණා හාල් මුට්ටිය හිදලා කියලා. මේ පුතාට මතක් වුණා. ගෙදර හාල් තිබෙන්නේ නැති හින්දා ලේ ටික දන් දීලා එතනින් හම්බුන හාල් ටික ගෙනල්ලා නේද මගේ අම්මා පොල් සම්බුලුයි බතුයි එක්ක මේ කෑම එක දුන්නේ. හැම අර ලේ දන් දෙන කෙනෙකුට පුතේ කලන්ති දානවට දෙනවා අර කිරි පැකට් එකයි මාළු පාන් ගෙඩියයි. අනේ අම්මා ඒකත් අන්නතුව ඉනේ ගහගෙන ඇවිල්ලා මට දුන්නා නේද කියලා මේ පුතාට මතක් වෙනවා. හැමදාම අම්මට වැදලා යන පුතා එදා අම්මට වැදලා නෙවෙයි ගියේ. අර කෑම එකට වැන්දා. නලලට අත් දෙක තියලා කෑම එකට වැන්දා. ගෙදර ගිහලා අම්මයි කකුල් දෙක අල්ලලා වැන්දා කිව්වේ. අම්මේ මං කවදාවත් මගේ අම්මට සැරෙන් වචනයක් කියලා කෑ ගහන්නේ නැහැ කියලා. පුතේ අද වෙනකන් ඔය වචන සැර වුණා නම් අම්මගේ ඉස්සරහා අනිත් පස්සේ වචන නවතින්නේ. මොකද මේ ජීවිතේ දිනනකම් අම්මා බලාගෙන ඉන්නවා. ඔය වැස්සන කඳුළු වලින් කියන්නේ මම ජීවිතේ දවසක මගේ අම්මව දිනවනෝ කියලා. අර විශ්වවිද්‍යාල ගේට්ටුව ළඟට මගේ අම්මා ඊ එක දවසක අම්මට තියෙන හොඳම ඇඳුම ඇඳගෙන පුතේ හිතන්න අනේදාට කියන්න අම්මා හින්දා මම ජීවිතේ දින්න කියලා. මොකද අද මගේ යාළුවා අඳින ඇඳුම් දිහා මගේ අම්මා බලලා කියන නැති මට ඒ ඇඳුම මගේ පුතාට අරන් දෙන්න තිබුණා නම් කියලා. නමුත් අම්මගේ අවසානේ නැති වෙන්නේ. හැබැයි පුතේ මම ජීවිතේ දිනපු දවසට මේ ලෝකේ තියෙන හොඳම ගවුම අරගෙන මගේ අම්මට අරන් දෙන්න මට පුළුවන්. ඒක තමයි මේ ජීවිතේ තියෙන ඕනේ හීන. අපි හැමෝම අපේ අම්මව දැක්කා. අපි හැමෝම. හැබැයි මේ ලෝකේ ඉන්න පුතේ දරුවෝ ඕන තරම් තාමත් එයාගේ අම්මව දැකමු නැති දරුවෝ. මෙයා තාම එයාගේ අම්මව දැකලා නැහැ. එයා අම්මව අතගාලා බලන්නේ අම්මා මොන වගේද කියලා. හිතන්න හැබැයි මේ පුතා කියනවා අම්මේ මට සමා වෙන්න කියලා මේ පුතා කියනවා. ඇයි ඒ? අම්මගේ ලේ ටික කිරි කළා මට දුන්නෙකට මට සමා වෙන්න අම්මේ කියලා කියනවා. පුතේ මම කොහොම සමාවිල්ලන්න ඕනේද එහෙනම් මගේ අම්මගෙන් මම දැක්කනේ ලේ ටික කිරි කළා මට දුන්න විදිහ. මම දැක්කනේ අර ගෙදර මගේ අම්මා මම නැගිටලා කුස්සියට එනකොට අර ලිපගාව උයන විදිහ පුතේ මම දැක්කනේ. මම දැක්කනේ මේ ඉස්කෝලේ ගේට්ටුව ගාවට පයින් මාව එක්කන් ඇවිල්ලා මම ඉස්කෝලේ පන්තියේ වාඩි වෙනකොට මගේ අම්මා ගෙදර ගියේ පයින් අර පැලිච්ච කකුල් දෙක අල්ලලා එක පාරක් මට අහන්න හිතුණද අම්මගෙන් අම්මේ ඔය කකුල් දෙක රිදෙනවද කියලා. පුතේ අහන්න හිතුණද? හිතලා බලන්න. අද මට නරක යාළුවෙක් මට නරක වැඩකට යන්න කතා කරනවා නම් ඊට කලින් මතක් වෙන්න ඕනි අම්මව අම්මා විඳපු දුක ගැන. අම්මා හරි ආසයි මගේ දුව ලස්සන සාරියක් ඇඳලා ලස්සන තැනක වැඩ කරනවා බලන්න එක දවසක. අම්මා හරි ආසයි තමන්ගේ පුතා ටයි කෝට් දාලා හොඳ තැනක රැකියාව කරනවා බලන්න. ඒ තමයි පුතේ අම්මගේ ජීවිතේ තියෙන හීන තමයි ඒ තියෙන්නේ. මොකද අද හීන ඉටු කරන්න ඉන්නේ එකම කෙනා තමයි ඔබ. එකම කෙනා ඔබ. අර ටියුෂන් එකට අම්මා මට දෙන සල්ලි ටික මම වෙන වැඩකට වියදම් කළා. මම නරක වැඩකට වියදම් කළා. මම යාළුවත් එක්ක කියනවා නම් මගේ අම්මට හොරෙන් මම මේක කරේ කියලා. පුතේ කාටද
මම බොරු කළා තියෙන්නේ? ලේ ටික කිරි කළා දුන්නේ අම්මටද මම බොරු කළා තියෙන්නේ? මම බොරු කියලා තියෙන්නේ චූටි කාලේ උඩින් පනින්න එපා කියනකොට මම ඒක ඇහුවා. චූටි කාලේ රැයට එළියට බහින්න එපා කියනකොට පුතේ මම ඒක ඇහුවා. අද අම්මා කියන දේ අහන්න බැරි තරමටම මම ලොකු මිනිහෙක් වෙලාද පුතේ? අද මම ලොකු ගැහණියෙක් වෙලාද? ඒ තරමටම පුතේ හිතලා බලන්න අම්මා පාඩම් කරපන් කියලා කියද්දිත් මම කම්මැලිකමේ නිදා ගන්නව නම් පුතේ අම්මා හෙලපු දහඩියවල ප්‍රතිඵලයක් තියනවද කියලා හිතන්නකෝ. ගැහණියක් වෙලා එයා මාව මේ තරම් දුරට මාව ගෙනාව නම් ආදරයක් දීලා අනිත් හැම දෙයක්ම දීලා පුතේ හිතන්න මට බැරියයි අර පුටුවේ වාඩි වෙලා ඉඳගෙන පාඩම් කළා මේ ජීවිතේ දිනන්න. අද පාඩම් කරනකොට නිදිමතයි නම් පුතේ අම්මට නිදිමතක් ආවෙම නැද්ද? මාව මෙච්චර උස්මහත් කරනකොට අද පාඩම් කරනකොට කම්මැලි නම් අම්මට කම්මැලිකමක් ආවෙම නැද්ද පුතේ? අර පාන්දර නැගිටලා මට බත හදනකොට ඔය කකුල් දෙක වතුරේ හරි දාලා පාඩම් කරලා පුතේ මේ ජීවිතේ දිනන්න ඕනි. ඒ දිනලා අම්මට පෙන්වන්න ඕනි අම්මේ මම මේ ජීවිතේ දින්න ඔයා හින්දා කියලා. මොකද අම්මට ලැජ්ජාවක් නෑ. මේ ඉස්කෝලේ ගේට්ටු ගාවට අම්මට තියෙන පරණම ඇඳුම ඇඳගෙන ඇවිල්ලා මාව දාලා යන්න. අම්මට ලැජ්ජාවක් නෑ. අද ටික ටික අම්මා වයසට යනකොට මට ලැජ්ජයි නම් අම්මව එක්කන් යන්න. පුතේ හිතලා බලන්න දෙපාරක් තුන් පාරක් නෙවෙයි 100 වතාවක්වත් අම්මා කියන්නේ කවුද කියලා. මොකද අද මම ඔබෙන් ඇහුවොත් අම්මව ඔය හදවතේ මොන තැනද ඉන්නේ කියලා. මම අද ඔබෙන් ඇහුවොත් ඔබ හිතන්න අම්මා මොන තැනද ඔබේ හදවතේ ඉන්නේ කියලා. මේ ඉස්කෝලේක මේ සර් කෙනෙක්ගේ කතාවක්. මේ සර්ගේ අම්මා දැන් වයසයි. මේ අම්මා ලෙඩක් තියෙනවා. ඒ ලෙඩ තමයි මේ අම්මා පොඩි ළමයෙක් වගේ දැන් හැසිරෙන්නේ. මේ සර් එයාගේ අම්මව ඉස්කෝලේට එක්කන් ඇවිල්ලා ඉස්කෝලේ පන්තියේ පිටිපස්සෙම පුටුවක් තියලා එයාගේ අම්මව වාඩි කරලා ළමයිට උගන්වන ගමන් එයාගේ අම්මව බලාගන්න මේ සර්. පුතේ මේ සර්ට ගොඩක් අය කියනවා ඔයාගේ අම්මව බලාගන්න කවුරු හරි ගන්නකෝ. මේ උගන්වන්නේවට පාඩු වෙන ඕනේ කියලා. මේ සර්ට කියන ඔයාට උසස් වීමක් දෙන්නම්. ඔයා ඒ උසස් වීම අරගෙන ලොකු ඉස්කෝලේකට යන්නකෝ කියලා. හැබැයි මේ සර් මුළු ලෝකෙටම කෑ ගහලා එකම එක දෙයක් කියනවා පුතේ. එකම එක දෙයක්. ඒ තමයි මගේ අම්මව බලාගන්න මං වගේ කෙනෙක් තාම මේ ලෝකේ ඉපදිලා නැහැ කියලා. පුතේ අපිටත් එහෙමයි. අපේ අම්මව බලාගන්න අපි වගේ කෙනෙක් මේ ලෝකේ ඉපදිලා නැතුව ඇති. මොකද චූටි කාලේ මම ඇඟේ ජරා කරගන්නකොට ඒව හේතුවේ අම්මනේ. චූටි කාලේ මට ඇඳුම් අඳින්න බැරි වෙනකොට පුතේ ඒ ඇඳුම් ඇඳුවේ අම්මා. මට තියෙනවා එක දවසක මගේ අම්මව බලාගන්න මට තියෙනවා. පුතේ අන්න ඒ දවස්සේදී මම අර බන්දරාගාරය ඇතුලේ හිර වුණොත් කොහොමද මම්මගේ අම්මව බලාගන්නේ? අන්නේ දවස්සේදී මම අර පොලිසිය කූඩුව ඇතුලේ හිර වුණොත් කොහොමද මම්මගේ අම්මව බලාගන්නේ? මොකද අර බන්දරාගාර බිත්ති හතර ඇතුලේ පුතේ කිසිම යාළුවෙක්ගේ නමක් ලියලා නැහැ. අද ඉන්න යාළුවන්ගේ නම් බන්දරාගාරය ඇතුලට ගියාම ලියන්නේ අර බන්දරාගාර බිත්ති හතර ඇතුලේ ලියලා තියෙන්නේ අම්මා ගැන. ඇඳලා තියෙන්නේ අම්මා කිරි දුන්නේ විදිහ. අම්මා උකුල තියාගෙන නලවපු විදිහ තමයි අර බන්දරාගාරේ බිත්ති හතර ඇතුලේ ඇඳලා තියෙන්නේ. පුතේ හිතලා බලන්න අද මේ මගේ ළඟ ඉන්න නරක යාළුවා මේ ජීවිතේ වැරදුනාට පස්සේ නෑ පුතේ. අර උදේ පාන්දර එනවර තැඹිලි ගෙඩිය කපාගෙන පරණ වතුර බෝතලයකට දාගෙන ඒ තැඹිලි වතුර ටික අරගෙන අම්මා එනවා පොලිසිය ගේට්ටුව ගාවට පුතාව බලන්න. හිතන්න කුඩු ඇතුලේ ඉන්න පුතාව. මොකද මම ඉපදෙනකොට මගේ අම්මා ප්‍රාර්ථනා කරේ නෑ පුතේ අර කූරු ඇතුලෙන් මගේ මූණ බලන්න. අද හිතනවා නම් අර බයික් එකේ රෝදේ උස්සගෙන යන යාළුවගේ බයික් එකට නගින්න. පුතේ මේ වචන නෙවෙයි කියන්නේ. අද අම්මලා 100 ගණනක් පුතාලගේ පෙට්ටි පෙරලගෙන අඬනවා මලකෙවල් වල. පුතාලා මැරලා අර බයික් වල ගිහලා හැප්පිලා අර රෝදේ උස්සන් යනකොට අප්පුඩි ගහන මිනිස්සු පුතේ කවුරුවත් මලකෙතර එන්නේ නැහැ. අම්මා විතරයි ඉන්නේ අර පෙට්ටිය පෙරලගෙන අඬන්න. එදාට හිතන්න මේ ජීවිතේ ඔය අතපය හතර අද උස්මහත් වෙනකොට කරදඬු ටික උස්මහත් වෙනකොට හිතනවා නම් අම්මා මොනවද දන්නේ කියලා. පුතේ හිතන්න මේ ජීවිතේ මෙතෙන්ට ගෙනාවේ අම්මා. මොකද අද ඔය අතපය හතර කෙලින් වැඩුණට ඔය අතපය හතර කෙලින් වැඩුන්නේ නැහැ චූටි කාලේ. ඔය අතපය හතර අතගාලා හැදුවේ අම්මා. ඔය නහය අතගාලා කෙලින් හැදුවේ අම්මා. අද අර ස්මාර්ට් ෆෝන් එක ඔබනකොට හිතනවා නම් මගේ අම්මා මොනවද දන්නේ කියලා. පුතේ ඔය ඇඟිලි තුඩු ටික ලස්සනට හදලා දුන්නේ ෆෝන් එක ඔබන්න අම්මා. ඔය ලස්සන මොලයක් තියෙනවද හිතන්න. ඒ හිතන්න කියලා දුන්නේ අම්මා.